ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඔන්න ඔයගොල්ලෝ හැමදෙනෙක්ම අදත් මගේ YouTube channel එකට ඔන්න ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයගොල්ලෝ ගෙනල්ලා තියෙන්නේ කිසිම වැඩක් කරන්නේ නැතුව අලුතෙන් ලිස්ට් වෙන්න තියෙන coin එකක් එකතු කරලා ඒ coin එක ලිස්ට් වුණායින් පස්සේ ලොකු මුදලක් එහෙම නැත්නම් ලොකු profit එකක් ලබා ගන්න පුළුවන් විදිහේ airdrop එකක් ගැන වීඩියෝ එකක් තමයි අද වීඩියෝ එකෙන් මම ඔයගොල්ලෝ ගෙනල්ලා තියෙන්නේ. ඉතින් මෙන්න මේකදී ඔයගොල්ලෝ ප්‍රධාන වශයෙන්ම කරන්න තියෙන්නේ register වෙලා පොඩි extension එකක් download කරගෙන ඒක හරහා පොඩි වැඩක් කරන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ ආයෙතනින් එහාට කිසිම වැඩක් කරන්න දෙයක් නැහැ. ඔටෝම මේකේ coin mine වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ අදාළ coin එක Binance එකේ list වුණායින් පස්සේ අපිට ඒක හරහා මුදල් ලබා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ coin එක Binance එකේ ළඟදීම list වෙනවා කියලා ඒගොල්ලෝ කියනවා. හරි එහෙනම් අපි බලමු මොකද්ද මෙන්න මේ site එක කොහොමද මේක register වෙලා වැඩ ටික කරගෙන යන්නේ කියලා. ඉතින් වීඩියෝට යන්න කලින් මතක් කරනවා ඔයගොල්ලෝ තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම පල්ලෙහා තියෙන subscribe button එක click කරලා ඊට පැත්තෙන් notification bell icon එකත් all කියන එකට දාලා මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා ඔයගොල්ලෝ හැමදෙනෙක්ගේම ඉල්ලනවා. ඉතින් මෙන්න මේ site එකට යන්න ඕගොල්ලෝ Android phone එකක් use කරනවා නම් Kiwi කියලා browser එකක් තියෙනවා. අන්න ඒ browser එක download කරගන්න ඕන. PC එකකින් වගේ යනවා නම් කෙලින්ම ඕගොල්ලෝ Chrome එක හරහා යන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. දැන් ඕගොල්ලෝ mobile phone එකක් හරහා යනවා නම් Kiwi browser එක download කරගන්න ඕන. download කරගෙන ඒ browser එක open කරගන්න. open කරගත්තයින් පස්සේ මම පල්ලා description එකේ link එකක් දාලා ඇති. අන්න ඒ link එක click කරලා ඒක Kiwi browser එක හරහා open කරගන්න. ඉතින් මෙන්න මේක තමයි link එක මම දැන් මෙතෙන්ට paste කරගත්තා. ඔයගොල්ලෝ copy paste කරත් කමක් නැහැ. නැත්නම් පල්ලා description එක හෝ comment section එකේ මම දාලා තියෙන link එක click කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝගෙන් අහයි Chrome එකෙන්ද Kiwi browser එකෙන්ද මොකද්ද browser එකකින් open කරන්න කියලා. ඉතින් එතනින් ඔයගොල්ලෝ select කරන්න ඕන Kiwi කියන browser එක. ඊට පස්සේ මේ වගේ තැනකට තමයි ඔයගොල්ලෝ එන්නේ කෙලින්ම register form එක. ඉතින් මෙතෙන්දී ඔයගොල්ලෝ මේ form එක fill කරගන්න ඕන. මුලින්ම අහන්නේ email එකක් මෙතෙන්ට වැඩ කරන email එකක් දෙන්න. ඊට පස්සේ username එකක් අහනවා මෙතෙන්ට ඔයගොල්ලෝගේ නමයි ඉලක්කම් දෙක තුනක විදිහලා username එකක් දෙන්න. ඊට පස්සේ password එකක් ඉල්ලනවා. මේ password එක නැවතත් confirm password කියන තැනටත් දීලා refer code එක ඔටෝම fill වෙලා තියෙයි මගේ link එකෙන් එනවා නම් එහෙම නැත්නම් ඔයගොල්ලෝගේ යාළුවන්ගේ refer code එකක් දුන්නත් කිසි ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ මෙන්න මේ ටික් එක දෙන්න agree කියන එක. ඊට පස්සේ මෙන්න මේ I am not a robot කියන එක ක්ලික් කරලා captcha එක fill කරගන්න. දැන් මෙතන කියලා තියෙන bicycle එකක් select කරන්න කියලා. මම මේ විදිහට මෙතන තියෙන bicycle එක select කරලා verify කියන එක click කරනවා. ඉතින් දැන් මම මේ details ටික fill කරගෙන නැහැ. මම මේ ටික fill කරගන්නම්. ඉතින් ඊට පස්සේ ඒ details ටික fill කරගෙන register කියන තැන click කරායින් පස්සේ මේ වගේ තැනකට තමයි එන්නේ. හදිසියවත් ඔයගොල්ලෝ log වෙන්න කියලා આવොත් නැවතත් email password දීලා log වෙන එක තමයි කරන්න තියෙන්නේ. ඉතින් මුලින්ම ඔයගොල්ලෝ account එක හදාගත්තයින් පස්සේ මේ විදිහට තමයි පෙන්නන්නේ. මේ විදිහට මෙතෙන්ට ආවෙන් පස්සේ ඔයගොල්ලෝ මුලින්ම කරන්න ඕන මෙතන මේ තියෙන connect කියලා කොළ පාට බටන් එකක් තියෙන්නේ. මෙන්න මෙතන. අන්නේ connect කියන කොළ පාට බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ වෙනම tab එකකින් open වෙයි. ඒ විදිහට open වෙලා Chrome Web Store එකට තමයි යන්නේ. ඉතින් මෙන්න මේ Chrome Web Store එකේ තියෙන මෙන්න මේ extension එක download කරගන්න එක තමයි ඊළඟට ඔයගොල්ලෝ කරන්න ඕන. මෙතෙන්දී ඔයගොල්ලෝ කරන්න ඕන මේ add to Chrome කියලා තියෙන තැන click කරන්න. ඒක click කරලා ඉවරලා මෙන්න මේ වගේ message එකක් ආවොත් මේක okay කියන එක click කරන්න. ඉතින් මම අර වීඩියෝ එක පටන් ගන්නදී කිව්වනේ extension එකක් download කරගන්න කියලා. extension එක download කරගන්න ඕන කියලා. අන්නේ extension එක තමයි වෙන්නේ මේක. ඉතින් දැන් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මේක. හරි ඉතින් මේ විදිහට extension එක download කරගත්තාන් පස්සේ ඔයගොල්ලෝ වෙන්නේ මෙතන මේ නිල් පාට තැන බලන්න remove from Chrome කියලා තියෙනවා. මේක add වෙලා තියෙන්නේ. ඉතින් මේ විදිහට add වුණායින් පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕනේ මෙතන මේ තියෙන ඉර තුන click කරන්න. ඒක click කළා මෙතන පහළට වෙන්නේ මේ list එකේ පහළට වෙන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මේ විදිහට grass extension කියලා එකක් තියෙනවා. අන්න එතන click කරන්න. එතන click කරගෙන පස්සේ මේ විදිහට ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා connect කරන්න කියලා. දැන් තියෙන disconnected කියලා. මෙන්න මේ disconnected කියන තැන click කරන්න. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් connected කියලා. ආව ඊට පස්සේ ඔයගොල්ලෝගේ මෙතනින් network details වගේ දේවල් බලා ගන්න පුළුවන්. හරි ඉතින් දැන් මේක connect කරගෙන තියෙන්නේ. දැන් ඔයගොල්ලෝ කරන්න ඕනේ මෙතන තුනේ ඉලක්කමක් පෙන්නන්නේ. අන්න එතන click කරන්න. එතන click කරලා අපි මුලින්ම register වුණායින් පස්සේ ආපු තැනක් තිබුණේ. මතක ඇති register වුණ ගමන් ඔයගොල්ලෝ ආවේ home එකට. අන්න ඒකට යන්න. ඒකට ගියයින් පස්සේ මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. ඉතින් එතෙන්ට ගිහලා refresh කරායින් පස්සේ මේ විදිහට ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. මෙතනත් connect කරන්න කියලා message එකක් ඇවිල්ලා තිබුණේ එක නැහැ. දැන් මෙතන තියෙන disconnect කරන්න කියලා. ඉතින් දැන් මේක සාර්ථකව connect වෙලා තියෙන්නේ. ඔන්න ඔය දේ විතරයි මෙන්න මේ site එකේ register වෙලා ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ. දැන් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මේ browser එක close කරන්න නැතුව phone එකේ කරන ඕනම වැඩක් YouTube video බලන්න, FB බලන්න,
FB යන්න Instagram මේ ඕන වැඩක් කරන්න තියෙන්නේ මෙන්න මේක මේ විදිහටම තියෙන දිද්දි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මෙන්න මේ site එක කරාම coin උපයන්න තියෙන්නේ. ඉතින් මෙන්න මේ උපයන coin ඕගොල්ලන්ට මෙන්න මේ coin එක Binance එකේ list වෙනින් පස්සේ අපිට මුදල් විදිහට convert කරලා මේක අතට ලබා ගන්න පුළුවන්. ඉතින් එතකන් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට මේක මයින් වෙන්න දාන එක විතරයි. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට refers එහෙම හොයන්න පුළුවන් නම් ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ refers කියන තැන ඉස්සරහා තියෙන invite link කියන තැන click කරලා ඔයගොල්ලන්ගේ refer link එක copy කරගෙන ඔයගොල්ලන්ට යාළුවන්ට යවන්න. ඊට පස්සේ ඔබ මේක හරහා ඔයගොල්ලන්ගේ යාළුවෝ පේන coin ප්‍රමාණයෙන් ලොකු commission එකක් ඔයගොල්ලන්ටත් ලැබෙනවා. ඉතින් ඒක නිසා refers ලා හොයන්න පුළුවන් අය ඉන්නව නම් අනිවාර්යයෙන්ම refers ලාත් join කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට එතන බලා ගන්න පුළුවන් rocket එක වගේ icon එකක් තියෙනවා. අන්න එතන click කරන්න. එතන click කරන් පස්සේ මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මෙතනත් උඩින්ම ඔයගොල්ලන්ගේ refer link එක ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මෙතන ඔයගොල්ලන්ට bonus coin වගේ දේවල් ලැබිලා තියෙනවා. මෙන්න මෙතනින් ලබා ගන්න පුළුවන්. ඉතින් දැන් මම දැන් මේ වීඩියෝ එක කරන ගමන්ම මේක register වුණේ. ඉතින් දවසක් දෙකක් ගියාම මෙතන bonus coin හිට ඔයගොල්ලන්ට එකතු වෙලා තියෙවි. ඒ coin එකතු වෙලා තිබුණොත් මේ claim කියන තැන click කරලා ඒක claim කරගන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ විදිහට ටිකක් පහළටම බලා ගන්න පුළුවන්. ඔයගොල්ලෝගේ refers ලා ඉන්න ප්‍රමාණය අනුව මේකේ ලැබෙනවා කියලා තියෙන coin ප්‍රමාණය මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේක විස්තර බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයගොල්ලෝ දැනට කරන්න තියෙන්නේ මේක register වෙලා මම කියපු විදිහට extension එක download කරගෙන මේක connect කරගන්න එක විතරයි. ඊට පස්සේ ඔයගොල්ලෝ phone එකේ ඕන වැඩක් කරන්න පුළුවන්. මේක close කරන්නේ නැතුව. ඒ විදිහට ඔයගොල්ලෝ වැඩ කරනවා data on කරලා තියෙන වෙලාවට මේකේ ඔටෝම mine වෙලා coin balance එක ඔයගොල්ලන්ට add වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මේකෙදි කරන්න තියෙන්නේ පුළුවන් තරම් coin එකතු කරලා තියාගන්න එක. ඉතින් ඔයගොල්ලෝගේ ළඟ එක device එකකට වඩා තියෙනවා. ඒ කියන්නේ phone දෙකක් තුනක් ඒ වගේම PC එකක් phone එකක් වැඩි තව තියෙනවා නම් ඒවටත් ඔයගොල්ලෝ මෙන්න මේ account එක අරහම log වෙලා ඒ වගේත් mine කරලා ඔක්කොම එකම account එකෙන් mine කරලා ඔයගොල්ලෝගේ coin balance එක වැඩි කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ මෙතෙන්දි කරන්න තියෙන්නේ පුළුවන් තරම් coin එකතු කරලා තියාගන්න එක. ඊට පස්සේ මේ coin එක list වෙනාන් පස්සේ මේ withdraw කරලා ඔයගොල්ලෝගේ අතටම ලබා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි අද වීඩියෝ එකේ මට ඔයගොල්ලන්ට කියලා දෙන්න ඕනේ. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන් වීඩියෝ එකට like එකක් දාන්න. මේ වගේ වීඩියෝස් ඉස්සරහට බලන්න ඕන නම් අනිවාර්යයෙන් මගේ YouTube channel එක subscribe කරලා ඊට හැපැත්තෙන් එන notification bell icon එකත් call කියන එකට දාලා තියාගන්න. හරි එහෙනම් අදට ගිහින් එන්නම්. ඔන්න ඔයගොල්ලෝ හැමෝටම සුබම සුබ දවසක්.